කොච්චර නම් උත්සාහ කරත් හැමදාම එකම තැනද? පොඩ්ඩක් හිතන්න, කවදාවත් ගහක් වැටෙන සද්දයක් ඇහිලා තියෙනවද? නෑ නේද? ඔබත් ඒ වගේ සද්ද නැතුව වැඩ කරන්න. අනිවාර්යෙන් දිනන එක දිනනවාමයි. ඔබ ජීවිතේ ඇත්තටම පරදින්නේ පෙනෙන්න තියෙන පරාජයන් හමුවෙන් නෙවෙයි. ඇත්තටම ඔබ උත්සාහයක් දැරපු දාටයි. ඔබටත් අවශ්‍ය බැබලෙන්නද? එහෙනම් මහන්සි වෙන්න. එක දවසක් කුමාර සංගක්කාර මෙහෙම කියනවා. ඔබ නිවැරදි ආකාරයට මහන්සි වෙලා වැඩ කරනවා නම් බාහිර කිසිම කෙනෙක්ගෙන් ඔබට උදව් අවශ්‍ය නෑ. ඔබේ අවස්ථාව වෙනකල් ඉන්න. අවස්ථාව ආවම ඔබ කවුද කියලා ලෝකෙට පෙන්නන්න. ඔබ උත්සාහය අත් නොහරින තාක්කල් ඔබේ ජයග්‍රහණ ඔබ එනකල් මඟ බලන් ඉන්නවා..